Welcome කියලා පිළිගන්නවා වීඩියෝත් එක්ක සෙට් වෙලා ඉන්න හැමෝම. Watch my name and let me go bang. අන්න ඉතින් අද අරන් ඇවිල්ලා තින්නේ ඔයගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහට මේ පාර දෙසැම්බර් මාසේ එන ප්‍රයිම් ස්ටෝර් එක ගැන තමයි. ඉස්සෙල්ලාම කියන්න තියෙනවා ඉතින් ඔයගොල්ලෝ තාම ටොප් අප් කරන්න එන අය ගාවට ගිහිල්ලා සල්ලි නැති කර ඔයගොල්ලෝ කාලෙත් නාස්ති කරන්න නෑ ඉතින්. ඒක නිසා දැන් දැනුම ගිහලා ටොප් අප් එකක් දාලා කියලා මතක් කරනවා. ඉතින් ඔයගොල්ලෝ ආසාවෙන් බලාගෙන හිටපු මේ පාර ඇඩ්වාන්ස් එක රිලීස් වෙලා තියෙනවා. ඒක 12 වෙනි මාසේ 21 වෙනිදා ස්ටාර්ට් වෙනවා කියලා තමයි දීලා තියෙන්නේ. ඒත් එක්ක මේක ජනවාරි මාසේ 10 වෙනිදා කැන්සල් වෙනවා කියලාත් මේක දීලා තියෙනවා. ඒත් එක්කම අපේ සර්වර් එකට තව එන්න තියෙනවා මේ වීඩියෝ එකේ පේන විදිහට කාර් එකක්. ඒ කාර් එක එක්කම තව අපේ සර්වර් එකට එනවා කියලා තියෙනවා. ඒක කලින් තිබ්බා ග්ලයිඩර් එක. ඒත් එක්කම තව අපේ සර්වර් එකට එනවා කියලා තියෙනවා මේ වීඩියෝ එකේ පේන විදිහට ඉමෝට් එකක්. ඒකෙත් නිකන් නටන සීන් එකක් තමයි තියෙන්නේ. කොහොමද ඉතින් ඒක අපේ සර්වර් එකට බොහෝ විට ෆ්‍රී ගන්න පුළුවන් විදිහට එයි. තව ඉතින් එනවා කියලා තියෙනවා අපේ ලූට් බොක්ස් එකට Yeti skin එකක් ස්නූසින් Yeti කියලා බොහෝ විට ඒක ලූට් බොක්ස් එකට තමයි මං හිතන්නේ. ඉතින් ඊළඟට ගෙනල්ලා තියෙන්නේ අපේ සර්වර් එකට එනවා කියලා තියෙනවා ස්කයි ඩ්‍රයිව් එක. ඒක එනවා කියලා තියෙන්නේ ෆේඩ් වීල් එකක් විදියට තමයි. ඒකත් එක්ක තව කැත්තටද කොහෙද ස්කින් එකක් තමයි පේන විදියට ඩිසැම්බර් 8 එනවා කියලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ අනිද්දා. මොකටද කියලා ඉතින් ජෙම් ටික රෙඩි කරගෙන තියාගන්න කොහොමද ජෙම් 1500 ගාණක් මේකට යනවා. ඒකෙත් වෙන ලුක් එකක් තියෙනවා නිකන් පැන පැන යන වගේ සීන් එකක් තමයි ඒකෙත් තියෙන්නේ. ඔන්න ඉතින් ඊළඟට ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ ආසාවෙන් බලන් හිටපු නයිට්මෙයාර් බන්ඩල් එක එනවා කියලා තියෙනවා. ඒක දෙසැම්බර් 20 එනවා කියලා තමයි තියෙන්නේ. ප්‍රයිම් 87 වගේ ඇකවුන්ට් වලට 16 17 එනවා කියලා තමයි තියෙන්නේ දෙසැම්බර්. ඒක එනවා කියලා තියෙන්නේ අර ඉටාචි එහෙම ආවේ ඒ විදිහට ගන්න තමයි. ඒ කියන්නේ ඒකට වෙනම අන්ලොක් කරන්න අර ටෝකන් වගේක් තියෙනවා. ඒවා අපිට එකතු කරගන්න තමයි, එකතු කරලා තමයි ගන්න තියෙන්නේ. ඒකේ පේන විදිහට ඒක එක ටෝකන් එකෙන් ටෝකන් එකට එක එක අයිටම් සෙට් එක හම්බ වෙනවා. ඒක බෝල් එකක් තියෙනවා. ඒක නම් පට්ටම ලුක් කියන්නේ අර 3D වගේ. හිම සීන් එක තමයි මේ ඔක්කොගෙම තියෙන්නේ. ඒත් එක්කම කටාන එකක් එනවා කියලා තියෙනවා. ඒ කටාන එකේ සුදුයි කළුයි ඉන්නේ තමයි මේ ජම්පින් ඇනිමේෂන් එකකුත් වෙනම තියෙනවා. කිට් එකෙත් වෙනම නිකන් පිටිපස්සේ අර හිම සීන් එකක් යනවා නිකන් රතු පාටට.